පින්නතුනි, චන්න වගේ කල්යාණ මිත්‍රයෝ ඉන්න ඕනේ. චන්න වගේ යාළුවෙක් ඉන්න ඕනේ. මොකටද චන්න වගේ යාළුවෙක්? යථාර්ථය පෙන්නලා දෙන්න. හරි පාර පෙන්නන යාළුවෙක් අපිටත් මේ සංසාරේ හදාගන්න එහෙම යාළුවෝ. වරදින්න දෙන්නේ නැතුව හරි පාර පෙන්නන මිත්‍රයෝ හදාගන්න අපිට ඉන්න ඕනේ. පින්නතුනි, දැන් අර නේ උයන් කෙළිය ඉවර වෙලා ආපහු එනකොට ඇහෙනවා නේ නිබ්බුත පද ඇහෙනවා. නිබ්බුත පද ඇහෙනවා. රාහුල කුමාරයා ඉපදිලා දැන් බලන්න මේ සංසාර පුරුදු කල්යාණ මිත්‍රත්වයත් එක්ක ඇති වෙලා තියෙන විදිහ. මම මේ කියන්නේ මේ සේරම හෙට ඉඳන් මහණ වෙන්න යන්න ඕන කියලා නෙමෙයි හොඳේ. සංසාර යහපත් පුරුදු ඇති කරගන්න තියෙන එකම අවස්ථාව ඔය මනුෂ්‍යාත්ම භාවය නිසාමයි මේ විදිහට දේශනා කරන්නේ. අය අපිට අවස්ථාවක් එන්නේ නැති නිසා. පින්නතුනි යනකොට නාටිකාංගනාව වැහි වැහැලා මාලිගාවේ. සංසාරේ කරපු පුණ්‍ය කෘත මහිමයට බෝධිසත්වයන්ට එකකින්වත් සැනසීමක් නෑ. පාන්දර ජාම වෙනකොට බලන්නකො නෙක්ඛම්ම පාරමිතාව පුරපු එකේ ආනුභාවය. පාන්දර ජාම වෙනකොට පින්නතුනේ බෝධිසත්වයන්ට නිින්ද යනවා. ඇහැරිලා බලනකොට මුළු මාලිගාවම අමු සොහොනක් වාගේ. මේ අවස්ථාව අපිට හරි වටිනවා මේ යථාර්ථය තේරුම් ගන්න. අර ඊට ටිකකට කලින් නේ මේ දෙව්දුව වාගේ හිටපු දේව දූතිකාව වාගේ හිටපු නාටිකාංගනාව ටිකකින් බලනකොට පින්නතුනේ අර අමු සොහොනක් මැද්දේ නැගිට්ටා වාගේ බෝධිසත්වයන්ට කුණු කෙල පෙරාගෙන අර සුවඳ වස්සුණු මැකිලා ගිහිල්ලා බලන්න ජීවිතේ අර්ථ යථාර්ථය පෙන්නන විදිහ. ඒ මොන දේ මොන විදිහට ලස්සනට තිබ්බත් ටික වෙලාවයි කියලා කියන එක පෙන්නන එක. උන්වහන්සේට තවත් කලකිරුණා. පින්නතුනි කතා කරනවා චන්න ඇමතිට. කතා කරලා කියන්නේ මොන අශ්වයා සූදානම් කරගන්න කියලාද? අර කන්තක ලෑස්ති කරන්න කියනවනේ. මොකද ඒ කන්තකම ලෑස්ති කරන්න කියන්නේ? ලක්ෂ ගාණක් අශ්වයෝ හිටපු මාලිගාව කන්තක සූදානම් කරගන්නලු. පින්නතුනි මුළු සංසාරෙම බෝධිසත්වයොත් එක්ක බෝධිසත්වයෝ ස්වාමියා කොටගෙන හිටියේ කන්තක. කල්යාණ මිත්‍රයෝ පින්නතුනි. ස්වාමියා කොටගෙන හිටියේ චන්න. සංසාරේ පෙරුම් පුරාගෙන ආපු ඒ ගමන නිමා කරන්න හදනවා. ඒ කන්තකත් එක්කම. මුළු සංසාරෙම බෝධිසත්වයන්ගේ පාද පරිචාරිකා වුණේ කවුද? යශෝධරා උත්තමාවිය. එහෙම නොහිටියා නම් ඔහොම යන්න පුළුවන්ද?.